ඔන්ලයින් සල්ලි හොයන තවත් වීඩියෝ එක තමයි අද මේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. ඔයගලන්ට මතක ඇති මම ගොඩක් වීඩියෝ අරගෙන අවිලා තියෙන ඔයගලන්ට අන්තර්ජාලයේ ආශ්‍රයෙන් මුදල් උපයන ඒ වගේම තවත් වෙබ්සයිට් එක රිවිව් එකක් තමයි අද මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. ඉතින් මේක ලංකාවේ වෙබ්සයිට් එකක්. ඔයගලන්ට පුළුවන් ඔයගලගේ බැංකු ගිණුමටම සල්ලි ගන්න. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. එහෙනම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පහත තියෙන රතු subscribe button එක click කරන්න. ඒ වගේ වීඩියෝ එකකට නම් අනිවාර්යෙන් like එකක් comment එකක් දාන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඔයගලන්ගේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තිනවා. ඔයගලන්ට වෙබ්සයිට් එකට ආවට පස්සේ සුපුරුදු පරිදි ඔයගලන්ට ඔයගලගේ information ටික fill up කරගන්න තියෙනවා. full name එක, identity card number එක, ඒ වගේම country එක, ඒ වගේම mobile number එක, email address එක, ඒ වගේම සුපුරුදු පරිදි වෙබ්සයිට් එකට ඔයගොල්ලෝ භාවිතා කරන user name එක මොකක්ද? ඒ වගේම password එක සහ confirm password එක වගේ option කිහිපයක් අපිට දීලා තිනවා fill up කරගන්න. ඉතින් මම මෙතනින් මේ ටික ඉක්මනට පුරවගෙන යන්න මගේ full name එක, ඒ වගේම identity card number එක දුන්නට ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ගේ කියන්නේ මේක පෞද්ගලික තොරතුරු විදියට වැටෙන personal settings වලට වැටෙන්නේ. වෙන කෙනෙක්ට මේකේ මේ ඇඩ් කරන දේවල් දකින්න ලැබෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ මෙතන country එක වෙනස් කරගන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ mobile number එක select කරගන්න තියෙනවා. ඉතින් mobile number එක add කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ email address එක add කරගන්න තියෙනවා. ඉතින් මම මගේ email address එකක් add කරගන්නම්. දැන් මේ දේවල් ඔයගොල්ලන්ට ඉක්මනට පුරවගෙන යන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට තියෙනවා user name එකක් add කරගන්න. ඉතින් ඔයගලන්ට user name එකක් add කරගන්න පුළුවන්. මෙතන අපිට කියලා තියෙනවා අකුරු 6කට වඩා වැඩි user name එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මම නමත් සමග ඉලක්කම් කිහිපයක් තියෙන user name එකක් පාවිච්චි කරනවා. මොකද ලේසි වෙන්න ඕන නිසා. ඒ වගේම password එකක් මම add කරගන්නවා මේ විදියට. ඒ වගේම confirm password එකටත් ඒකම add කරගන්නවා. ඉතින් මේ ස්ටෙප් ටික ඔයගලන්ට දැන් මේ වගේ වෙබ්සයිට් වල රෙජිස්ටර් වෙලාම කිසිම ගැටලුවක් නැතුව කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඊට පස්සේ I am not a robot කියන captcha එක fill up කරගෙන අපිට කෝඩ් එකක් ගහන්න තියෙනවා. මෙතන type කරලා තියෙන ඉතින් එයාව enter කරගෙන මේ විදියට agree with term and condition කියන එක දීලා sign up වෙන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට එනවා මෙන්න මේ විදිහට අපේ email එකට verification code එකක් එවලු. ඒක අපි confirm කරගන්නලු වෙබ්සයිට් එකේ register වෙන්න නම්. ඉතින් මම මගේ email account එකට යන්නම්. email account එකට ගිහිල්ලා මම ඔයගලන්ට පෙන්නන්නම් මගේ email account එකට ඇවිල්ලා තියෙන code එක. හරි. ඔයගලන්ට පේනවා ඇති මෙතන මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙන් මට verification code එකක් එවලා තියෙනවා. ඉතින් මට මේක වෙබ්සයිට් එකේ type කරගන්න විතරයි තියෙන්නේ. ඒතර තමයි මගේ account එක active තත්ත්වයටපත් වෙන්නේ. ඉතින් මම account එකට එවලා තියෙන code එක enter කරගන්නවා මේ විදියට. හරි. ඊට පස්සේ මම submit කියන බටන් එක click කරගන්නවා. ඊට පස්සේ මගේ account එක successfully create වෙනවා. මෙතන ඔයගලන්ට පේනවා ඇති ඔබගේ my profile තුල සියලු තොරතුරු පුරවා මුහුණු පෙනෙන පැහැදිලි ඡායාරූපයක් යොදා සම්පූර්ණ කර තබා ගන්න කියලා මෙතන අපිට notification එකක් යනවා. එසේ නොමැති නම් ගිණුව ස්වයංක්‍රීයව අක්‍රිය වෙනු ඇත කියලා දාලා තියෙනවා. ඉතින් තමන්ගේ account එක complete කරගත්තට පස්සේ registration එක ඊට පස්සේ තමන්ගේ my profile කියන එකට ගිහිල්ලා තමන්ගේ ප්‍රොෆයිල් පික්චර් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඒක තමයි වඩාත් හොඳ. ඉතින් මම මගේ ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරගන්න විදිය පෙන්නන්නම්. මෙතනින් අපිට ක්ලික් කරලා අපිට අපේ කම්පියුටර් එකේ තියෙන ෆොටෝ එකක් browse කරලා දෙන්න පුළුවන්. මම දැනට මගේ කම්පියුටර් එකේ තියෙන මගේ ෆොටෝ එකක් browse කරලා ඇඩ් කරගන්නවා මේ විදියට. හරි. මෙතන මම ෆොටෝ එකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ අපේ බර්ත්ඩේ එක වගේ දේවල් කම්ප්ලීට් කරගන්න පුළුවන්. මෙතනින් බර්ත්ඩේ එක ඇඩ් කරගන්න, ඇඩ්‍රස් එක, postal code එක වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඒකට ඔයගලන්ට මෙතන දීලා තියෙනවා ඉඩ. මෙතනින් පස්සේ ඩෑෂ්බෝඩ් එකේ දැන් ඔයගලන්ට පේනවා ඇති මගේ කිසිම මුදල් ප්‍රමාණයක් එකතු වෙලා නැහැ. ඔයගලන්ට මුදල් උපයන්න නම් මේකේ membership අපිට තියෙනවා. මෙතනින් membership ගණනාවක් වෙබ්සයිට් එක තුල හඳුන්වා දීලා තියෙනවා විවිධ මිල ගණන් යටතේ. ඔයගලන්ට ලාභතම membership එකක් විදිහට තියෙනවා රුපියල් 5000යි, ඒ වගේම 8000, රුපියල් 11000 මේ විදිහට membership ගණනාවක් තියෙනවා. ඒ වගේ මේකේ valid date එක අපිට තියෙනවා දවස් 365ක් නෙමෙයි දවස් 200ක වගේ කාලයකට තමයි. ඒ කියන්නේ සාමාන්‍ය මාස 7ක් වගේ 7ක වගේ කාලයක් තමයි ඔයගොල්ලෝ account මේ package එකක් buy කරාට පස්සේ ඒක
පවතින. ඉතින් ඇක්ටිවේට් now කියන ක්ලික් කරාම ඔයගලන්ට පුළුවන් මෙතනින් ඔයගලගේ account එක ඩිපොසිට් කරගෙන තියෙන්න ඕනේ පැකේජ් එකක් මිලදී ගන්න. ඉතින් ඩිපොසිට් කරලා තියෙනවා ඔයගලන්ට පැකේජ් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඩිපොසිට් කියන කොටසට ආවම ඔයගලන්ට පුළුවන් මේගොල්ලන්ගේ බැංකු ගිණුමටම මුදල් ඩිපොසිට් කරලා ඊට පස්සේ ඔයගලන්ට පැකේජ් එකක් මිලදී ගන්න ඒ විස්තර ටික ඔයගලන්ට ඩිපොසිට් කියන කොටසට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මුදල් විත්ඩ්‍රෝ කරගන්නකොට ඔයගලන්ට විත්ඩ්‍රෝ කියන කොටසට එන්න පුළුවන්. විත්ඩ්‍රෝ කියන කොටසට ආවට පස්සේ ඔයගලන්ට තියෙනවා බැංක් එක සිලෙක්ට් කරගන්න මෙතනින් branch name එක, branch code එක, account holder, account number සහ amount එක කොච්චරද කියන එක මෙතන අපිට දීලා තිනවා. අපිට ඒකෙන් රුපියල් 50 සිට රුපියල් 2,50,000ක වගේ මුදලක් අතර ප්‍රමාණයක් අපිට විත්ඩ්‍රෝ කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් බැංක් ඩීටේල්ස් කියන කොටසට ගියාට පස්සේ තමයි ඔයගලන්ගේ බැංක් ඩීටේල්ස් ඇඩ් කරගන්න තියෙන්නේ. එතන ඇඩ් බැංක් කියන එක ක්ලික් කරාම ඔයගලන්ට ඔයගලන්ගේ බැංක් ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ විස්තර ටික ඔයගොල්ලෝ මේකේ පැකේජ් එක මිලදී ගත්තට පස්සේ තමයි ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ගේ බැංකු විස්තර මොකද ඔයගලන්ගේ account එකේ උපයන මුදල වෙබ්සයිට් එක හරහා ඔයගලන්ගේ account එකට ගන්නකොට ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න මෙතන ඔයගලන්ට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන වැඩි විස්තර ඔයගලන්ට දැනගන්න පුළුවන් මේගොල්ලන්ගේ contact us කියන කොටසට ආවම ඒගොල්ලන්ගේ official address එක, email address එක වගේ mobile number එකක් තියෙනවා. ඉතින් වැඩ කරන කාලය තුළ ඔයගලන්ට පුළුවන් කියන උදේ 9ත් හවස 5ත් අතර කාලය තුළ මේ නම්බර් එකට කෝල් එකක් දීලා අවශ්‍ය කරන විස්තර ටික ලබා ගන්න වගේම ඔයගලන්ට මේගොල්ලන්ගේ Telegram group එක හරහා ජොයින් වෙන්න පුළුවන්. එතකොට මේ වෙබ්සයිට් එකේ අප්ඩේට්ස් ඒ වගේම මුදල් ඉපයන ක්‍රම මොනවද ඒ හැම දෙයක් ගැනම වෙබ්සයිට් එක තුලින් ඔයගලන්ට දැනගන්න පුළුවන්. අනිත් විශේෂතම දේ තමයි ඔයගොල්ලන්ගේ මුදල් උපයවුවට පස්සේ ඔයගලන්ට මෙතන payment proof බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක තුල. මෙතන විස්තර අපිට බලා ගන්න පුළුවන් එක් එක් පුද්ගලයන්ගේ නමත් එක්ක ඒගොල්ලන්ගේ බැංක් ට්‍රාන්ස්ෆර් කරලා තියෙන මුදල් ප්‍රමාණවල් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක payment proof අපිට බලා ගන්න පුළුවන් නිසා ගොඩක් වැදගත් තැනක්. මොකද බය නැතුව අපිට පුළුවන් මේ වගේ වෙබ්සයිට් එකක් තුළ මුදල් ආයෝජනය කරලා හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න. ඉතින් try කරලා බලන්න මේ වෙබ්සයිට් එකත්. ඉතින් මම මේ වගේ වෙබ්සයිට් ගොඩක් ඔයගලන්ට අන්තර්ජාලය තුළ මුදල් උපයන වෙබ්සයිට් කිහිපයක්ම ඔයගලන්ට අරගෙන ආවිලා තිනවා. ඉතින් ඒ අතරේ තවත් වෙබ්සයිට් එකක් තමයි මේ වෙබ් එක. ඉතින් try කරලා බලන්න. මේක නම් free package එකක් නැහැ ඔයගලන්ට. අනිවාර්යෙන් package එක මිලදීගෙන තමයි මුදල් උපයන්න ඕනේ. ඉතින් try කරලා බලන්න. ඉතින් මේ වගේ online සල්ලි හොයන අපේ වීඩියෝ සීරීස් ගැන පහළ comment section එකේ අනිවාර්යෙන් comment කරලා තියන්න. ඒ වගේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe button එක click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.